මේ වගේ ඩල්, ඩ්‍රයි, ෆ්‍රිසි ලුක් එකකට තිබුණ මගේ හෙයාර් එක මං කොහොමද මෙන්න මේ වගේ ෂයිනි හෙල්දි ලුක් එකකට ගත්තේ කියලා බලමුද? පහුගිය කාලේ ඇත්තටම මගේ කොණ්ඩේ ගොඩක් ඩ්‍රයි වෙලා ෆ්‍රිසි එකෙන් පිරුණු තත්ත්වයක් තිබුණා. ඒ වගේම මගේ කොණ්ඩේ ගොඩක් යන්නත් පටන් ගත්තා. ඒකට හේතුව වුණේ මම කොණ්ඩෙට රීබොන්ඩ් එකක් කරලා තිබුණ නිසා. ඉතින් මම හෙයාර් එක රිකවර් කරගන්න ගොඩක් තෙල් වර්ග ට්‍රයි කරා. ඒ වුණාට ඒ වගේ කිසිම රිසල්ට් එකක් මට ලැබුණ නැහැ. ඊට පස්සේ තමයි මම ක්ලියාරා රෝස්මෙරි කැස්ටර් ස්ට්‍රෙන්තනින් ඔයිල් එක යූස් කරන්න පටන් ගත්තේ. මේකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ලිස්ට් එක බලද්දි නැචරල් නරිෂින් දේවල් ගොඩක් තියෙනවා කියලා තේරුණා. ඒ නිසාම මම මේක යූස් කරලා බලන්න හිතුවා. මේ තෙල් එකේ තියෙන්නේ රෝස්මෙරි, කැස්ටර්, පෙපර්මින්ට්, ගොටුකොළ, මුගුණු වෙන්න වගේ පියෝර් නැචරල් ඉන්ග්‍රීඩියන්ට්ස්. ස්කැල්ප් එකටත් කොණ්ඩෙටත් නියම කෙයා එකක් තමයි මේ ක්ලියාරා ස්ට්‍රෙන්තනින් ඔයිල් එක. මම මේක සතියට තුන් වතාවක් ස්කැල්ප් එකට දාලා හොඳට මසාජ් කරනවා. ඊට පස්සේ මම මේක පැය දෙකක් විතර හොඳට ඇබ්සෝබ් වෙන්න තියෙන්න ඇරලා ෂැම්පූ ඇන්ඩ් කන්ඩිෂනර් එකෙන් වොෂ් කරගන්නවා. සති දෙකක් පාවිච්චි කරාම රිසල්ට් එක දැක්කම පුදුමයි. රිසල්ට් එක හරිම හොඳ නිසාම මම මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. ඩ්‍රයිනස් එක අඩු වුණා, කොණ්ඩේ තියෙන ෆ්‍රිසි ගතිය ඕල්මෝස්ට් නැති වුණා. කොණ්ඩේ දැන් සොෆ්ට්, ෂයිනි, හෙල්දි. ඔයාලටත් ෆ්‍රිසි නැති ෂයිනි හෙයාර් ලුක් එකක් ගන්න ඕන නම් ස්ට්‍රෙන්තනින් ඔයිල් එක try කරලා බලන්න. ක්ලියාරා කියන්නේ ඔයාගේ හෙයාර් කෙයාර් රූටීන් එක කොම්ප්ලිකේට් කරන්නේ නැති නැචරල් බ්‍රෑන්ඩ් එකක්.